හැමෝම එන iPhone කියලා පිළිගන්නවා අපේ Java tutorial series එක 8 වෙනි වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝ එකකින් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ අපි බූලන් ගැන පොඩ්ඩක් ඉගෙන ගත්ත කලින් මුල් ටිකේ. ඉතින් ඊළඟට මම උගන්වන මාතෘකාවත් එක්ක දැන් මම කියලා දෙන්න හිතුවා බූලන් පොඩ්ඩක් පාවිච්චි කරන්න තැන් කීපයක් ගැන. අපි බූලන් පාවිච්චි කරන්න අපිට බූලන් හදාගන්න ක්‍රම නිකන් පොඩ්ඩක් ලොජික් ටිකක් වගේ තමයි මේක. ඉතින් ඔයාලා මේක Java math එක නෙමෙයි අර අපේ YouTube project කියලා පරණ class එකට යන්න main class එකට. ඉතින් ඒක අර කලින් තිබ්බ ටික මම අයින් කරලා දාන්න. හරි. ඉතින් මම මේකෙදි කියලා දෙන්න යන්නේ මෙන්න මේ ටික ගැන. ඉතින් මේ වගුව නම් මම ගත්තේ W3 school එකෙන්. ඉතින් W3 school කියන්නේත් ඔය වගේ ඔය programming වලට අදාළ දේවල් තියෙන හොඳ website එකක්. නිකන් ඉන්න ගමන් ගිහිල්ලා බලන්න. ගියේ කියලා පාඩුවක් වෙන්නේ නැහැ ඒකට. හරි. ඉතින් මෙතෙන්දී මෙතන මේ ඔපරේටර්ස් ටික තමයි මම මේ කියන්න යන්නේ. ඒ කියන්නේ අපි මෙතෙන්දී යම්කිසි ස්ක්‍රීන් දෙකක් හරි ඉන්ට් දෙකක් හරි මොකක් හරි දේවල් දෙකක් අපි කම්පෙයාර් කරන්න අපිට මේව ටිකක් ගන්න පුළුවන් යාවලදී. ඉතින් මම මේ එකින් ගැන අද මේ එතන 6ක් තියෙනවා. ඉතින් මේ 6 ගැන මම අද කියලා දෙන්නම් ඔයාලට. හරි. අපි බලමු මුලින්ම මේ පළවෙනි ඔපරේටර් එකේ ඉඳන්ම මම මේකට හදා ගන්නවා මුලින්ම string a සමානයි සමාන ඊපස්සේ b සමානයි සමාන. හරි. ඉතින් මේ දෙක මම මෙහෙම දාගත්තා. ඉතින් අපි මෙන්න මේ පළවෙනි ඔපරේටර්ස් එක ඔපරේටර් එක යූස් කරන්න හැටි බලමු. හරි. එතෙන්දී ඔයාලා මම මුලින්ම කමල් එකක් සමාන කරගන්න. මම c කියලා එකක් හදන්න. c එක සමානයි මේ කියලා දාන්න. හරි. ඊට පස්සේ මම බූලන් එකක් හදා ගන්නවා. බූලන් x සමානයි a සමාන නම් b. හරි. මෙතෙන්දි බලන්නේ a b ට හරි a b ට සමාන දැයි කියලා. හරි. අපි බලමු මේක වැඩ කරන්න හැටි. මම shift එකත් එක්ක F6 දෙනවා. මට අමතකුණා මේකේ system.out එකක් දාන්න අමතකුණා. system.out x. හරි. හරි. මෙතන true කියලා දෙනවා. හේතුව මේ a b ට සමානයි. මොකද කිව්වොත් a තියෙන්නේ a වල තියෙන්නේ සමාන කියලා b වල තියෙන්නේ සමාන කියලා. ඉතින් අපි බලමු මේකට c දාලා. ඉතින් අපි මේක c දැම්මට පස්සේ false කියලා තමයි පෙන්නන්නේ. හරි. ඉතින් ඔය ක්‍රමයට තමයි ඔය සමාන ලකුණු වැඩ කරන්නේ. ඉතින් මේකට අපි සාමාන්‍ය සිංහලෙන් කිව්වොත් සමාන නම් කියන වචන තමයි මෙතන වැඩ කරන්නේ. ඊට පස්සේ අපි බලමු ඊළඟට තියෙන එක not equal, මේ equal to, මේ not equal. අපි ඒක වැඩ කරන්න හැටි බලමු. මම මෙතෙන්ට not ලකුණ දාන්න. හරි. ඊට පස්සේ මම මෙතන x print කරන්න දෙන්න. හරි. මේක true. ඉතින් මේක true වෙච්ච හේතුව තමයි 8 c ට අසමානයි. not equal කියන්නේ මෙන්න සමාන ලකුණත් එක්ක විෂමයාදී ලකුණ තියෙන not equal. ඒ කියන්නේ අසමාන නම් කියලා තමයි මෙතනදී කියවෙන්නේ. ඉතින් a c ට අසමානයි. ඒකින්ද මෙයා return කරන true. එතකොට x true වෙනවා. ඒකින්ද true කියලා අපිට print වෙනවා. ඉතින් a c ට කොහොමත් අසමානයි. හරි. අපි මෙතන b දාමු. හරි. ඔයාලට පේනවා ඇති මේක false වුණා. මොකද කිව්වොත් a b ට සමානයි. ඒකින්ද මේක අසමාන වෙන්නේ නැහැ. දෙකම සමාන හින්දා මෙයා false කියලා return කරනවා. හරි. ඉතින් මේ ටික අපිට මේ දෙක තමයි අපිට string වලදී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට මේක int එකකට පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ නැති ඒකට උදාහරණයක් අරගෙන ඔයාලට තේරුම් කරන්න තරම් ඒක ලොකු දෙයක් වේවි කියලා. සාමාන්‍යයෙන් මේක මේ දක්වා ආපු කෙනෙක්ට ඕක තේරෙනවා. int දෙකක් වුණත් නම් එකට එක අසමානදයි කියලා ඇහුවොත් එයා false කියලා දෙනවා.
එකට දෙක සමානද කියලා ඇහුවොත් එයා true කියලා දෙනවා. මේ විදිහට int වලට මේක වැඩ කරනවා. හරි ඊට පස්සේ අපි බලමු int වලට ඉතුරු ඒවා වැඩ කරන්නේ කොහොමද කියලා. මොකද කිව්වොත් මේ අනිත් ෆන්ක්ෂන් greater than less than අපිට පාවිච්චි කරන්න බෑ string වලට. හරි මම මේක int එකක් විදිහට වෙනස් කර ගන්නවා. a සමානයි 10යි b සමානයි 10යි c සමානයි 7යි. හරි ඊට පස්සේ මම ඕන මේක තව පාර රන් කරලා පෙන්නන්නම් ඔයාලට. හරි දැන් ඔයාලට පේනවාද මෙතන false කියලා තමයි පෙන්නන්නේ. මොකද කිව්වොත් a b ට සමානයි. හරි ඊට පස්සේ මම ඔන්න සමාන ලකුණු දාලා පෙන්නන්නම්. true a b ට සමානයි. මොකද 10 10ට සමානයි. හරි ඊට පස්සේ අපි බලමු ඊළඟට තියෙන එක මෙන්න මේක greater than. ඉතින් මම greater than එකට මේක අයින් කළා. මෙන්න මේ ලකුණ දානවා. ඉතින් මෙතනින් කියන්නේ a b ට වඩා වැඩිද කියලා තමයි මෙතනින් අහන්නේ. ඉතින් අපි බලමු මේක false. මොකද කිව්වොත් a b ට වඩා 10 10ට වඩා වැඩි වෙන්න 10 10ට සමානයි. ඉතින් a b ට වඩා වැඩි නෑ. ඒකින්ද මේක false. හරි ඊට පස්සේ අපි බලමු මේක අනිත් පැත්ත ගහලා. අනිත් පැත්ත ගහුවට පස්සේ b a ට වඩා වැඩිද කියලා අහන්නේ. ඒකත් false. මොකද කිව්වොත් 10 10ට සමාන මේ වඩා වැඩි වෙන විදියක් නෑ. ඉතින් මම මේ පැත්තට දාන්නම් 7. ඉතින්දී අපි බලමු මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඒක true වෙනවා. මොකද 7 10ට වඩා අඩුයි. ඒ කියන්නේ 10ට වඩා අඩුයි 7. මං c දාන්නම් මෙතෙන්. අපි c තමයි 4 දැම්මේ. ඉතින් මේක true වෙනවා. මොකද 10 7ට වඩා වැඩි. ඒ හින්දා මේක true. හරි. ඊට පස්සේ අපි මෙතන ටයිමර් 3 දාගමු. ඉතින් ඔයාලට තේරෙනවද මේකෙන් කියන්නේ වැඩිද සහ අඩුද කියලා තමයි මෙතනින් බලන්නේ. ඊට පස්සේ අපි බලමු මේ දෙක හරි. ඊට පස්සේ මෙන්න මේක greater than or equal to. ඒ කියන්නේ මේක මෙන්න මේකේ එකතුවක් තමයි මේ තියෙන්නේ. ඉතින් එතෙන්දි කියන්නේ මෙතන greater than or equal to කියන්නේ මෙතන මේ සංඛ්‍යා දෙක සමාන හෝ වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ මෙතන මම මේ උදාහරණය දාන්න. හරි. මෙතෙන්දි a b ට වඩා නෑ b a ට වඩා වැඩි හෝ සමාන වෙන්න ඕන. මේක true වෙන්න නම් අපි run කරලා බලමු. true. ඔව්. 10 10ට වඩා වැඩි නොවනට 10 10ට සමානයි. ඒකින්ද මේක true වෙනවා. මම මේකට c දාන්න. ඒක false වෙනවා. මොකද කිව්වොත් ඒ කියන්නේ 10 7ට වඩා කොහොමත් වැඩි. ඒකින්ද මේක false වෙනවා කෙලින්ම. ඊට පස්සේ 7 10 4ට සමානත් නැහැ. ඒකින්ද මේක false. ඒකින්ද සම්පූර්ණ උත්තරෙත් false විදිහට තමයි අපිට දෙන්නේ. ඉතින් මේක අනිත් පැත්තට දැම්මට පස්සේ මේක true වෙනවා. මොකද කිව්වොත් 7 10ට වඩා අනිවාර්යයෙන්ම කුඩයි. ඊට අපි බලමු ඒ ටික තමයි අපිට තියෙන්නේ මේ කාර්ය කරන්න. ඉතින් මේ වීඩියෝ එක නම් ගොඩක් කෙටි වුණා. ඉතින් ඔය විදිහට තමයි අපිට කරන්න පුළුවන් මේ වැඩේ. ඉතින් ඔයාලට මෙතන int නෙමෙයි ඕන float double ඕන විදියක්. ඒ කියන්නේ ඕනම data type එකක් compare කරන්න පුළුවන්. ඔයාලා මතක තියාගන්න ඕන මේක දෙපැත්තේ තියෙන data type දෙකම එකම වර්ග data type වෙන්න ඕන. ඒව නැති වෙලාවට මේක කරන්න බෑ. මම මෙතෙන්ට string එකක් දුන්නොත් ඔයාලට පේන අන්න මම string එකක් දුන්නා. ඔයාලට පේනවාද මෙතන error එකක් පෙන්නනවා. මෙතන ඔය ෆන්ක්ෂන් එක string සහ int එකකට පාවිච්චි කරන්න බැරි කියලා මෙයා කියනවා. අන්න ඒකින්ද ඔයාලට දෙපැත්තෙම තියෙන ඒවා අනිවාර්යයෙන්ම සමාන කියන්නේ දෙපැත්තෙම තියෙන ඒ කියන්නේ අපේ මේ ඔපරේටර් එක දෙපැත්තේ තියෙන ඔක්කොම මේ variable හැම එකම සමාන විදිහට තමයි ඔයාලට පාවිච්චි කරන්න වෙන්නේ. සමාන type එකේ variable පාවිච්චි කරලා ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. හරි. ඊළඟට මම ඊළඟ වීඩියෝ එකේදී if else ගැන කියලා දෙනවා. if else එක අපිට ගොඩාක් වැදගත් වෙනවා ඉස්සරහට. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී ඒක ගැන බලමු. එහෙනම් ඉතින් හැමෝටම සුබ දවසක්.